බිහි වූ අවස්ථාවක් කරගන්නවා. මේ දැන් පවා මා කලින් සඳහන් කළ ඒ සහෘදයින් අප වටා සිටින මේ තරුණ කණ්ඩායම ඔවුන් අපහසුයෙන් සිටින වෙලාවේ මේ මහ ජනතාව ඔබ සැදැහැවත් පිරිස පවා හසුරවලා වර්ෂාව ඔහුට වගේම මේ කුටිය තුල සිටින පුංචි කීප දෙනාට ඇරෙන්නට සංවිධායක මණ්ඩලයේ එළියේ සිටින අය ඉතාම අපහසුයෙන් ඉන්න මොහොතක ඒ වගේම ඔවුන් ගැන හිතලා මේ ස්ථානයට මේ අදත් මේ ආහාර පාන සම්පාදනය කරපු අපේ ආදරණීය වසන්ත අයියා හැමදාම අපිත් එක්ක ඉන්න අපේ සහෝදරයා එදත් අදත් එහෙමත් නැත්නම් පාසල් කාලය තුල අපේ මේ ළමා වියේ සිටින.